අන්තිමටම අපි කතා කරපු කන්ටෙන්ට් වලදී වැඩිපුරම අපි කතා කරේ graphic designing, animation හා සම්බන්ධ දේවල්. මම පොඩ්ඩක් එතනින් වෙනස් වෙලා ආයෙ අපි මුලින්ම කතා කරපු කන්ටෙන්ට් වල පැත්තට යන්න උත්සාහ කරනවා MS Excel ගැන පොඩ්ඩක්. MS Excel වල කොහොමද Marksheet එකක් හදාගන්නේ? නැත්නම් ඇඩ්වාන්ස් විදිහට Marksheet එකක් හදාගන්නේ කොහොමද? ඒකේ marks එකතු කරන්නේ, gradings දෙන්නේ, අන්නේ හා සම්බන්ධ දේවල් ටිකක් සාකච්ඡා කරන්නේ. මම ඒකට MS Excel open කරගන්නවා මුලින්ම. මම blank workbook එකක් open කරගන්නවා. මම මුලින්ම මේකෙදි මට ඕනි කරන condition ටික මම පැත්තක ලියා ගන්නවා. මට වැඩි පහසු වෙන්න ඕන නිසා. එතනදි මම පෙන්නන්නම් මේ Marksheet එකට මම එකතු කරගන්න දේවල් මොනවද කියලා. එතකොට මම මුලින්ම assignments වලට මම දෙනවා 5ක්. එක assignment එකකට ලකුණු 100 ගානේ 5ක් දෙනවා. ඊළඟට මම quiz දෙනවා 5ක්. ඒ වලට ලකුණු 10 ගානේ දෙන්නේ. ඊළඟට මෙතෙන්දි mid exam එකක් තියෙනවා. mid exam marks දානවා. ඒකට ලකුණු දෙනවා 100ෙන්. ඊළඟම end exam එකක් තියෙනවා. ඒකටත් ලකුණු දෙනවා 100ෙන්. මට මේ සියල්ලම ටෝටල් එක 100ක් එන විදිහට මම මේක හදා ගන්නවා. මෙතන ලකුණු 100ක් හම්බුනාට ඇත්තටම මෙතෙන්දි මම මේ ලකුණු 100ෙන් 10යි ගන්නෙ. ඒ වගේම quiz වලින් මම 10යි ගන්නෙ. mid exam එකෙන් මම 20ක් ගන්නවා. ඊටු 60 මම ගන්නෙ end exam එකෙන්. මේ විදිහට තමයි මට 100% සම්පූර්ණ වෙලා ලකුණු එන්න ඕනේ මේ ස්ටුඩන්ට්ස් ලාගේ. ඔය විදිහට තමයි මම මාක් ෂීට් එක හදාගන්න උත්සාහ කරන්නේ. මම ඒකට අවශ්‍ය කරන මාක් ෂීට් එක හදාගන්නා මුලින්ම මම ඒකෙදි දෙනවා සීරියල් නම්බර් එකක් දෙනවා. ඒ වගේම ස්ටෝන් නම්බර් එකක් දෙනවා. ඒ වගේම assignment 1 සිට assignment 5 දක්වා මම assignments වලට ලකුණු දෙන්න හදාගන්නවා. මේ assignments පහට අදාළව මම මේක merge කරලා assignments කියලා හදාගන්න. ඊට පස්සේ මම quiz වලට තව පහක් හදාගන්නවා. ඒ ටිකත් merge කරලා quizzes කියලා මම ඒක merge කරගන්නවා. ඒ වගේම mid exam එකයි end exam එකටයි මම හදාගන්නවා. ඒ වගේම මම මේක total කරගන්න ඕනි. total එක ගන්න ඕනි. ඒ වගේම මට grade එකක් දෙන්න ඕනි. ඔන්න ඒ ටික තමයි මට අවශ්‍ය කරන mark sheet එක. මේකට තව අපි columns දෙකක් එකතු කරනවා. ඒ columns දෙක අපි එකතු කරන තැනදී කතා කරලා බලමු. දැන්ට මේ විදිහට තමයි තියෙන්නේ. මම මෙතෙන්දී assignment සහ quizzes වලට marks දෙන column ටික size එකෙන් පොඩ්ඩක් අඩු කරගන්නවා. පළලින් අඩු කරගන්නවා. හරි. මේ විදිහට තියෙන්නේ. මම මේකෙදී පළවෙනි student add කරනවා. මම student number එක දෙනවා ST.3.1. මෙයා තමයි පළවෙනි student. මෙයාට ලකුණු 100ෙන් තමයි ලකුණු දෙන්නේ assignments වලට. assignments පහට මම මුලින්ම මම ලකුණු ටිකක් දීගෙන යනවා. පළවෙනි assignment එක 75යි, දෙවෙනි එකට 82යි, තුන්වෙනි එකට 86යි, ඊළඟට 76යි, පස්වෙනි assignment එකට 92යි. ඔන්න මෙයාගේ assignment marks ටික මම දුන්නා. quizzes වලට දෙන්න ඕනේ ලකුණු 10 ගානේ 5ක්. එතකොට මම 10ට වඩා අඩු සංඛ්‍යාවකින් දෙන්න ඕනේ. මම කින්ද පළවෙනි quiz එකට ලකුණු 8යි, දෙවෙනි එකට 7යි, ඊළඟ එකට 5යි, ඊළඟට 6යි, අන්තිම quiz එකට ලකුණු 9ක් හම් වෙනවා. mid exam එකට ලකුණු 100ෙන් දෙන්න ඕනේ. මම mid exam එකේදී ලකුණු 75ක් ගත්තා කියලා මාක් කරනවා. end exam එකේදී එයාට ලකුණු 68ක් හම්බුනායි කියලා මම ගණන් හදනවා. දැන් මම මේක total කරලා grade එක ගන්න ඕනේ. total එකට ගන්නකොට ලකුණු 100ට එන්න හදන්න ඕනේ. මෙතන එකතු කරොත් ලොකු ගාණක් එන නිසා මම මුලින්ම assignments marks වලින් මෙයාට කොහොමද ලකුණු එන්නේ කියලා බලන්න මම assignments marks අවසන් වෙන තැනට තව column එකක් දා ගන්නවා. ඒක assignment marks වල total එක ගන්න column එක විදිහට මම පෙන්නනවා. ඒ වගේම quizzes වලට පිටිපස්සෙනුත් තව column එකක් දා ගන්නවා. quiz වල total එක කියලා. මෙතෙන්දි මම මේ assignments පහේම total එක ලේසි අපිට auto sum වලින් total කරගන්න. මම auto sum වලින් total කරගන්නවා. ඒ වගේම quiz වල total එකත් auto sum වලින් function කරගන්නවා sum කියන function එකෙන්. හරි. දැන් ඔන්න total වෙනවා. assignment පහේම total එක 411ක් විදිහට අවිලා තිනවා මෙතෙන්දී. ඒ වගේම quizzes වල total එක 35ක් කියලා අවිලා තිනවා. mid exam එකට 75යි, end exam එකට 68ක් විදිහට අවිලා තිනවා. මට දැන් ඕනි
ඇත්තටම මෙතන මේ 411 කියන්නේ ලකුණු 500කින් හම්බ වෙලා තියෙන්නේ. assignment 1 වලට 100යි, assignment 2 වලට 100යි, ඔය විදිහට assignments පහට 100 100යිලා 500කින් තමයි 411. මම මුලින්ම මෙයාගේ ලකුණු 100කට හදාගන්න මේක 5න් බෙදන්න ඕනේ. ඒකිනුත් 10යි මෙතෙන්ට ගන්න ඕනේ. එතකොට 5න් බෙදලා ආයේ නගය 10න් බෙදන්න ඕනේ. ඒ කියන්නේ ඇත්තටම මේ අගය 50න් බෙදන්න ඕනේ. ඒ නිසා මම මේක ටෝටල් කිරීමේදී මේ විදිහට මම ලියනවා ටෝටල් එකේදී equal මෙතන තියෙන assignments වල ටෝටල් එක අරගෙන ඒක බෙදනවා 50න්. ඒ කියන්නේ මෙතන මුලින්ම 5න් බෙදා ගන්නවා assignments 5ේම අගය 500කින් ආපු නිසා 100 කරගන්න. ඊට පස්සේ එතනිනුත් 10යි අපිට ගන්න තියෙන. ඒ නිසා 50න් බෙදාගෙන වරහන වහනවා. ඒකට මම එකතු කරනවා quizzes වල marks ටික. එතකොට 10 ඒවා පහක් තියෙනවා. ඒ කියන්නේ ලකුණු 50න් තමයි මෙතන 35ක් ඇවිල්ලා තියෙන්නේ. 50න් 35යි කියන්නේ මට ඕනේ ලකුණු 10න් ගන්න. එහෙනම් මම ආයේ ඒක 5න් බෙදන්න ඕනේ. ඒ නිසා මම මේ 35 කියන අගය අරගෙන ඒක බෙදනවා 5න්. ওই විදිහට ගන්නවා. එතනින් පස්සේ මට ඕනේ මිඩ් එක්සෑම් එකේ ලකුණු දීලා තියෙන 100න් ඒක 20න් තමයි මට ලකුණු ගන්න ඕනේ. ඒ කියන්නේ මම මිඩ් එක්සෑම් එකේ ලකුණු වැඩි කිරීම 20 බෙදීම 100 කියලා මම ගන්නෙ 120ක් ගන්න ඕන නිසා එතනින් පස්සේ මම ආයේ ගන්න ඕනේ මේකේ මිඩ් එක්සෑම් එකේ ලකුණු 100න් දීලා තියෙන ඒක 60න් වෙන විදිහට ලකුණු හදා ගන්න. ඒක නිසා මම එතෙන්දිත් end exam එකේ ලකුණු නැත්නම් final exam එකේ ලකුණු මම 160කට බෙදනවා. ඒ නිසා 60 බෙදීම 100 කියලා අරන් මම දැන් මේක ටෝටල් කරලා ගන්න හදන්නේ. එතකොට මෙයාගේ ලකුණු 71.02ක් විදිහට එනවා ටෝටල් එක. ආයෙ නැවත මම අරන් පෙන්නන්නම්. මෙතන H2 කියලා පෙන්නන්නේ මෙයාගේ assignment total එක. ඒක 50න් බෙදන්නේ අපි. එයාගේ මුලින්ම assignment 5ේම ලකුණු 500කින් එන නිසා 100කට ගන්න 5න් බෙදෙනවා. ඒ වගේම 10 කරන්න ඕන නිසා 10න් බෙදෙනවා. ඒතර 50 5 වරක් 10 50 නිසා තමයි H3 කෙනාගේ 50න් බෙදන්නේ. ඊට පස්සේ quizzes වලට එන්නේ ලකුණු 10 බැගින් 5ක්. එතකොට ඒ 50න් ලකුණු එන්නේ. ඒ නිසා ඒක 10 දක්වා අඩු කරගන්න 5න් බෙදෙනවා. ඒ වගේම mid exam එකේදී 120යි ලකුණු ගන්න කියන්නේ end exam එකේදී 160යි ලකුණු ගන්න කියන්නේ ඔන්න මෙයාගේ total එක එනවා 71.02යි කියලා. දැන් ඊළඟට මම ආයෙ පෙන්නන්න හදන්නේ grade එක. grade එකේදී මම මෙයාට grade කරනවා A+, ඒ වගේම A-, B+, B, B-, C+, C, C-, D, E. ඔය විදිහට තමයි මම ග්‍රේඩ් කරන්න හදන්නේ. ඒ ග්‍රේඩින් වලදී 100ත් 95ත් අතර නම් A+, 94ත් 85ත් අතර A, 84ත් 75ත් අතර A- එන්න හරි ගස්ස ගන්නවා. ඒ වගේම 74ත් 70ත් අතර B+, 69ත් 65ත් අතර B, 64ත් 60ත් අතර B-, 59ත් 55ත් අතර C+, 54යි 50යි අතර C, 49යි 45යි අතර C-, 44යි 35යි අතර D, 34යි 0යි අතර E එන විදිහට මම මාක්ස් ටික හරි ගස්ස ගන්නවා. මම මෙන්න මේ විදිහට තමයි මෙතෙන්දි ග්‍රේඩින් කරන්න හදන්නේ. මම මේ විදිහට මම මෙතන ලියනවා gradings. මම මේක if කියන ෆන්ක්ෂන් එකකින් ලියන්න හදන්නේ. මීට කලින් අපි NIC number generator එක කරනකොට වීඩියෝස් ටික බලනවා. ඔයගොල්ලෝ දන්නවා nested if එක අපි පාවිච්චි කරනවා. if එකක් ASCII තව if එකක් ලියන්න. nested if එක හරහා තමයි මම මේක ලියාගෙන යන්නේ. මම මුලින්ම equal if වරහණක් කරලා කියනවා මේ total එකට ඇවිල්ලා තියෙන අගය 100ට වඩා වැඩි නම් ඒ කියන්නේ මෙතනදී පැහැදිලිවම කියලා තියෙනවා 100ට වඩා වැඩි වෙන්න බැහැ ලකුණු 100ට වඩා වැඩි වෙනවා නම් මොකක් හරි error එකක් තියෙන. ඒ නිසා මම මුලින්ම 100ට වඩා වැඩි නම් error එකක් එන්න ලියනවා. එතකොට මම කියනවා මේ අගය
100ට වඩා වැඩි නම් error එකක් පෙන්වන්න. එතනින් පස්සේ මම ලියනවා ආයේ false part එකට if එකක් ලියලා මම මේ සාමාන්‍ය මෙන්න මේ ටික ලියාගෙන යන්න හදන්නේ. if මේ අගය 95ට වඩා වැඩි නම් එතන a+ එකක් පෙන්වන්න. ඒ වගේම එහෙම නෙවෙයි නම් මේ අගය 85ට වඩා වැඩි නම් a එකක් පෙන්වන්න. ඒ වගේම මේ අගය 75ට වඩා වැඩි නම් a- එකක් පෙන්වන්න. ඒ වගේම මේ කියන අගය 70ට වැඩි නම් b+ එකක් පෙන්වන්න. ඒ වගේම මේ අගය 65ට වැඩි නම් b එකක් පෙන්වන්න. ඒ වගේම මේ අගය 60ට වැඩි නම් b- එකක් පෙන්වන්න කියලා. තව තියෙනවා c+c c-de. ඒ වලටත් අපි ලියාගෙන යමු. if මේ අගය 55ට වඩා වැඩි නම් c+ එකක් පෙන්වන්න. if මේ අගය 50ට වඩා වැඩි නම් c එකක් පෙන්වන්න. if මේ අගය 45ට වඩා වැඩි නම් c- එකක් පෙන්වන්න. if මේ අගය 35ට වඩා වැඩි නම් d එකක් පෙන්වන්න. if මේ අගය 0ට වැඩි නම් e එකක් පෙන්වන්න. දැන් මම මෙහෙම nested if එකේ brackets ටික close කරගෙන ගිහලා enter කරනවා. දැන් මෙතෙන්දි පොඩි ගැටලුවක් ඔයගලන්ට දැන් ආවේ නැතත් ඉදිරියේදී එනවා. මොකද බලන්න මම කියලා තින්නේ a+ එක 100 සහ 95 අතර. ඒ කියන්නේ 95ත් a+ වෙන්න ඕනේ. නමුත් මම නිකමට මෙතන තියෙන අගය මම පෙන්නන්නම් 95 කරලා 95 කරොත් එයා එන්නේ a එකක්. ඒ කියන්නේ ඇත්තටම එයා ගන්නේ 95 a+ එකක් නෙමෙයි a එකක් කියලා ගන්නෙ. මොකද අපි මෙතන ෆන්ක්ෂන් එකේ 95ට වඩා වැඩි නම් විතරයි a+ දෙන්න කිව්වේ. මෙතන එහෙම නෙවෙයි මම කියන්නේ 95 හෝ 95ට වැඩි. ඒ නිසා මම මේ හැම වැඩි ලකුණක් තියෙන තැනකදීම සමාන කිරීමකුත් දානවා 95 හෝ 95ට වැඩි, 85 හෝ 85ට වැඩි, 75 හෝ 75ට වැඩි, 70 හෝ 70ට වැඩි, 65 හෝ 65ට වැඩි, 60 හෝ 60ට වැඩි, 55 හෝ 55ට වැඩි, 50 හෝ 50ට වැඩි, 45 හෝ 45ට වැඩි, 35 හෝ 35ට වැඩි, 0 හෝ 0ට වැඩි කියලා. එහෙම කරලා enter කරාට පස්සේ මෙයා a+ එකක් එනවා. දැන් හරි. දැන් අපි check කරලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙතන අගය මට 100ට වඩා වැඩි අගයක් ආවනම් මම මෙතන අගය 100 කියලා වෙනස් කරලා පෙන්නන්න. එතකොට a+ එකක් එනවා. 101 කියලා වෙනස් කරොත් මොකද්ද වෙන්නේ? error එකක්. ඒ කියන්නේ මෙයා 100ට වඩා වැඩි වුණොත් error එකක් එනවා. 100 වුණොත් a+ එකක් එනවා. 95 වුණොත් a+ එකක්. 94 වුණාම එයා ඒකක් බවට පත් වෙනවා. අපි බලමු 15 වගේ අගයක් දීලා එයා e එකක් වෙනවා. ඒ වගේ අපි බිඳුවේදී check කරලා බලමු මොකද වෙන්නේ කියලා. බිඳුව වුණොත් ඒත් e එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට මාක්ස් ටික හරි 100 බිඳුවේ සිට 100 දක්වා අගයන් වලදී a b c d e වලට අදාළ දේවල් එනවා. 100ට වඩා වැඩි අගයක් ආවොත් එතෙන්දී ඉබේම 101 වගේ අගයක් ආවොත් error එකක් එනවා. 150 වගේ ආවොත් error එකක් එනවා. එතකොට මෙතෙන්දී අපිට ගණනය කිරීම හරියටම කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් ඕගොල්ලෝ විතා පොඩි දෙයක් ඇතුළේදී ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම අපිට මෙතනදී හිතන්න දේවල් ටිකක් තිබුණා. මොකද්ද assignment marks වලින් කොහොමද assignments 5ක ලකුණු 110කට ගන්නෙ, quiz 5ක ලකුණු 110කට ගන්නෙ, mid exam එකේ ලකුණු 120කට ගන්නෙ, end exam එකේ ලකුණු 160කට අරන් total කරලා 100 ගන්නෙ සහ එතෙන්දී grade එක ගන්නෙ කොහොමද කියලා ඒ දේවල් එක්ක ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ එකේ යම් කිසි දෙයක් ඔයගොල්ලෝ ගත්තා නම් මේකට like කරන්න. ඒ වගේම මොන හරි දෙයක් අහගන්න තියෙනවා නම් දැනගන්න තියෙනවා නම් මේකට comment කරන්න. ඒ වගේම මේක වැදගත් තව කෙනෙකුට දැනගන්න දෙයක් තියෙනවා කියලා හිතෙනවා නම් මේක share කරන්න, යාළුවන්ට දැනගන්න. ඒ වගේම මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න.